Ceylon Survival YouTube channel එකට අදත් ඔයාව ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අපි කලින් වීඩියෝ එකෙන් කරදහය වලින් අපේ වගාවලට ලැබෙන වාසි මොනවද කියලා සවිස්තරාත්මකව කතා කළා. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ කරදහය ඔයාගේ ගෙදරදීම පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් කරදහය හදන විවිධ ක්‍රම තිබුණත් ඒ හැම ක්‍රමයකටම වඩා සාර්ථකම ක්‍රමය ගැන අද මම ඔයාලට කියලා දෙනවා. ඉතින් අපි මේ ක්‍රමයට කුන්තානේ නම් උපකරණයක් භාවිතා කරනවා. ඉතින් මේ කුන්තානයක් මම හදාගත්තේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් අපි කරදහය හදන වීඩියෝ එකට යනකම් ඔයා මේ channel එක දැම්ම subscribe කරන්න. ඔයා මුලින්ම මේ වැඩේට 10 යවුර 5ක් විතර කලින් ලෑස්ති කරගන්න ඕනේ. කිලෝ 50 පොහොර කවර 5ක් මේ සඳහා යොදා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ගෙදර ළඟම තියෙන වීම වලට ගිහින් ඔයාට ඕන තරම් මේ 10 හොයාගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට මේ වගේ පරණ තාච්චියක් හරි ලෝහ තැටියක් උඩ මේ විදිහට පොල් කටු දර යොදා හොඳට ගිනි මැලයක් හදාගන්න ඕන. ඉතින් හොඳට දර ටික ඇවිලෙනකොට අපේ කුන්තානේ නම් උපකරණේ මේ ගිනි මැලේ වැසී යන ආකාරයට තබන්න ඕන. හැබැයි මේ වෙලාවේ ගිනි මැලේට හොඳින් වාතාශ්‍රය ලැබෙන විදිහට යටින් ඉඩ තියන්නත් ඕන. ඉතින් මේ කුන්තානේ හොඳින් රත් වෙනකන් මේ ගිනි මැලේට අවශ්‍ය දර කෑලි දාලා හොඳට ගිනි අවුලවා ගන්න ඕන. කුන්තානේ හොඳට රත් වුණාට පස්සේ අපිට පුළුවන් අපි අර කලින් ලෑස්ති කරගත්තු 10 යවර පහම මේ කුන්තානේ යට බැරල් කොටස හොඳින් වැසී යන ආකාරයට හලා ගැනීම සිදු කරන්න. දැන් ඉතින් මේ කුන්තානේ කරදහය හදලා දෙන වැඩේ පැය 5ක් විතර යනකොට කරලා දෙනවා. අපිට කරන්න තියෙන්නේ ඇතුලේ තියෙන ගිනි අඟුරු නිවා ගන්නේ නැතුව තබා ගැනීම. උපකරණයේ ඉහළ බට කොටසෙන් දර පොල්ලෙලි වගේ දේවල් දාලා අපිට ගිනි මැලේ දිගටම දල්වාගෙන තියාගන්න පුළුවන්. ඉතින් විනාඩි 30ක් විතර යනකොට මේ වටේට තියෙන 10 ටික ටික අඟුරු බවට පත් වෙන ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් අපි පැයකට විතර සැරයක් මේ 10 හොඳින් මිශ්‍ර කිරීම කරන්න ඕන. ඉතින් පැය කිහිපයක් යනකොට හොඳට කළු පාටට කරදහය හැදිලා තියෙන ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වෙලාවේ මේ 10 ටික කුන්තානෙන් ඉවත් කර ගැනීම කරන්න ඕන. නැතිනම් 10 අලු බවට පත් වීම සිද්ධ වෙනවා. ඉතින් අපි මේ කරදහය ටික කුන්තානෙන් ඉවත් කරලා වතුර එකතු කරලා 10 අඟුරු තත්වයේදීම හොඳින් නිවා ගැනීම කරන්න ඕනේ. දැන් ඉතින් ඔයාට මේ කරදහය වල උෂ්ණත්වය පරිසර උෂ්ණත්වයට ආවට පස්සේ වගාවට කෙලින්ම යොදා ගන්න පුළුවන්. ඉතින් තව දෙයක්. ඔයාට ඕන නම් කිලෝ 1-2 පැකට් හදලා කඩේට දාලා හොඳ ආදායමක් ගන්නත් පුළුවන්. මම හිතන්නේ කරදහය කිලෝ එකක් රුපියල් 100ක් වගේ මිලටත් අලෙවි වෙනවා. ඉතින් අදට ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් ළඟදීම හමු වෙමු.